හරි කොහොමද කට්ටිය ඔන්න අදත් ආව ටියුටෝරියල් එකක් අරගෙන ගොඩක් කාලෙකින් After Effects ටියුටෝරියල් එකක් කරපු නැති හින්දා හිතුවා After Effects ටියුටෝරියල් එකක් ගන්න කියලා. එක්කෙනෙකුත් අහලා තිබ්බා මේක කරන්නේ කොහොමද කියලා. මම හිතුවා මේක ගොඩක් කට්ටියට ප්‍රයෝජනවත් වෙන එකක් හින්දා ටියුටෝරියල් එකක් කරන්න ඕනේ කියලා. අද කියලා දෙන්න යන්නේ අර ඔයගොල්ලෝ දැකලා ඇති සමහර ෆෝන් ඒවා අන්බොක්සින් කරද්දී අර නිකන් රවුමක් වගේ ඇවිල්ලා ඒකේ ඩීටේල් අර ඉරක් ගිහිල්ලා ඉන්නේ. callout effect එක කියලා තමයි ඒකට කියන්නේ. ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් ස්ක්‍රීන් එක මොකක්ද ඒකේ ඉන්නේ කියලා ඔය දැන්. තව පොඩි විශේෂ දෙයක් කියන්න ඕනේ ටියුටෝරියල් එක පටන් ගන්න කලින්. මගේ After Effects වීඩියෝ කලින් බලලා තියෙනවා නම් දන්න ඇති පොඩ්ඩක් ප්‍රශ්නයක් තියෙනවා. පොඩ්ඩක් views එහෙම එනවා මදි. After Effects සාමාන්‍යයෙන් මට ටික කාලයක් යනවා පොඩ්ඩක් කාලේ වැය වෙනවත් වැඩි. ඒතකොට views අඩු වෙනවා. අතින් පොඩ්ඩක් upset වෙනවා. ඊට පස්සේ demotivate වෙනවා. ඒකින්ද පුළුවන් නම් ඔයගොල්ලෝ වීඩියෝ එක අන්තිම වෙනකම් බලලා After Effects වීඩියෝ ටික හරි ගමන්නේ අන්තිම වෙනකම් වීඩියෝ එක බලලා ඊට පස්සේ කැමති නම් download කරගන්න. මොකද මුලින්ම බලන්න කලින් ටක් ගාලා download කරන්න යන්න එපා. මොකද මේ ඔගේ මම තප්පරෙන් තප්පරේ බල edit කරනවා. voice එක කොහෙන් හරි අඩු කරලා, ඒ කියන්නේ time එක කොහෙන් හරි අඩු කරලා වීඩියෝ එක දිග අඩු කරගන්න. ඒතකොට ඕගොල්ලන් ඊට කැපෙන ගාන අඩු වෙන හින්දා ඒකින්ද පොඩ්ඩක් ඒකට රෙස්පෙක්ට් කිරීමක් විදියට වීඩියෝ එක අන්තිම වෙනකම් බලලා ඊට පස්සේ ඔයගොල්ලෝ කැමති නම් download කරලා ඔයගොල්ලන්ගේ playlist එකට හරි මොකේට හරි ඔයගොල්ලන්ගේ After Effects තියෙන folder එකට දාගන්න. මොකද කීප දෙනෙක්ම ඕක කරනවා. එහෙම කරන කෙනෙක් නම් පුළුවන් නම් වීඩියෝ එක අන්තිම වෙනකම් බලලා ඊට පස්සේ ඔයගොල්ලෝ වීඩියෝ එක download කරගන්න කැමති නම්. හරි එහෙනම් ටියුටෝරියල් එකට ගිහිල්ලා බලමු කොහොමද මේක කරගන්නේ කියලා. මුලින්ම ඔයගොල්ලෝ වීඩියෝ එකක් ගන්න මොකක් හරි ස්ටොක් ෆුටේජ් ඔය තියෙනවනේ ෆ්‍රී දෙන ඒවා. මම ගත්තේ මෙන්න මේ ෆුටේජ් එක. මුලින්ම අපි මෙතන රෙක්ටැන්ගල් ටූල් එකට ගිහලා ඒක ඔබන් ඉඳලා මෙන්න මෙතන ඉලිප්ස් ටූල් එක තියෙනවා. ඒක සිලෙක්ට් කරලා අතරින්ද අපිට රවුමක් ඇඳ ගන්න පුළුවන්. මම මේ තනි අතින් කරන්නේ. ඔයගලන්ට පුළුවන් මේකේ shift එක ඔබාගෙන රවුම අඳින්න. එතකොට පර්ෆෙක්ට් රවුමක් ගන්න පුළුවන් ඔයගලන්ට. හරි. වැඩි ලොක් කරන්න යන්නත් ඒවා ෂේප් එකේ තියාගන්න. ඊට පස්සේ මම ෂේප් ලේයර් එක ඩුප්ලිකේට් කරගන්න. මේක ඉතින් හදන්න විදි ගොඩක් තියෙනවා. ඕගොල්ලන්ගේ ඉමේජිනේෂන් එක අනුව තමයි. ඒක අපිට දැන් මේක පොඩ්ඩක් ස්කේල් කරද්දි පොඩ්ඩක් අවුල් වෙනවා. දැන් දැක්කේ මේක ඇන්කර් පොයින්ට් එක මේ ඈත තියෙන හින්දා තමයි අවුල. මේ තියෙන්නේ මෙන්න මේක තමයි ඇන්කර් පොයින්ට් එක කියන්නේ. ඒක මැදට ගන්න ඕනේ. ඒක මැදට ගන්න ඕගොල්ලන්ට ගන්න තියෙන්නේ මෙන්න මේ මෙතන තියෙනවා pan behind. අන්න ඒකට ගිහිල්ලා control එක ඔබාගෙන double click ගන්න. ඔයගලන්ට පේන්න ඇති ඒක මැදට ගියා. ඊට පස්සේ layer එක duplicate කරගන්න. control D ගන්න. ඒතකොට duplicate වෙනවා. ඊට පස්සේ දැන් අපිට මේ shape layer එකේ fill එකට ගිහිල්ලා මෙන්න මේ පළවෙනියටම තියෙන මේ ඉරක් ගිහලා තියෙන අන්න ඒක select කරා නම් හරි. ඒක select කරලා okay කරන්න. ඊට පස්සේ මම ඒක පොඩ්ඩක් scale එක වැඩි කරගන්නම්. ඔයගලන්ට පේනවා ඇති ඒකේ වටේ දාර විතරයි තියෙන්නේ. ඒ දාර ටිකක් මහත් කරගන්නම්. ඔන්න ඔය වගේ. හරි. ඔයගලන්ට පේනවා ඇති දැන් ඔන්න ඔහොම තමයි පේන්නේ අපිට. දැන් කරන්න තියෙන්නේ මේක animate කරගන්න එක. මේ හදපු layer දෙකම select කරලා S එක වන්න. එතකොට scale function එක එනවා. මම පළවෙනියට key frame එකක් දාගන්න මුලටම ගිහිල්ලා ඊට පස්සේ ටිකක් දුර ගිහිල්ලා key frame එකක් දාගන්න. එකටම දාගන්න. ඊට පස්සේ ගන්න තියෙන්නේ මැද එක animate කරගමු. scale එකට පළවෙනි එක select කරලා layer එක scale එක අඩු කරන්න. බිඳුව දාන්න. එතකොට හරි. ඊට පස්සේ අන්තිම key frame එකට ගිහිල්ලා පළවෙනි layer එකේ ඔයගලන්ට අවශ්‍ය ලොකු වෙන්න ඕන ගානට ඒක scale එක හදාගන්න. දැන් මගේ නම් මේ ගාන ඇති. ඒ හින්දා මුලින් හදපු ගාන මම ඒ ගාන තියාගන්න. ඒකත් දාලා බලන්නම්. හරි. speed එක මදි. ඒ හින්දා ටට්ටක් ගාලා එන්න ඕනේ. මේක ලං කරමු අපි. පළවෙනි එකේ ඇනිමේෂන් එක හරි ස්කේල් වෙන එක මම ඒක ease කරගන්න. එතකොට මේ key frame දෙකම select කරලා F9 එක වන්න. F9 අර උඩ key තියෙන function key F1 F2 කියලා තියෙන ඒකේ F9 එක වන්න. එතකොට ඔයගොල්ලන්ට පේනවා ඇති key frame දෙක වෙනස් වෙනවා. ඊට පස්සේ දෙවෙනි layer එක තියෙනවා shape layer එක. අපි ඒක animate කරගමු. පළවෙනි layer එකෙත් අපිට ඒකේ scale එක අඩු කරගමු. බිඳුවට දාගමු. මේක දුර වැඩි හින්දා මම මේ key frame එක ලං කරගන්නවා. මේක ආවට පස්සේ අනිත් එක එන්න දාමු. ඔය ගන්නට ඔය ආවට පස්සේ මේක එන්න දාමු. F9 එක ආපහු ගන්න. වැඩි වගේ වේගේ. මේකෙත් මෙහෙමත් හොඳයි. ඒකත් හොඳයි. නැත්තම් මේ වෙන විදියක් තියෙනවා. අපි මේක ඇවිල්ලා මේක බොඳ එලයන්ඩ් වගේ දාමු. දෙවෙනි layer එක select කරලා T එක වන්න. ඊට පස්සේ මේ හරියෙන් key frame එකක් දාගන්නම් මම. ලොකුම වුණාට පස්සේ opacity එක අඩු කරලාම දාමු. එතකොට ඔයගලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ animation එක. මම මේ පොඩ්ඩක් ටියුන් කරගන්නවා. ඔයගලන්ට බලන් ඉන්න කොහොමද වෙන්නේ කියලා. ඔයගලන්ට ටික ටික පොඩ ටියුන් කරලා තමයි මේක හදාගන්න ඉන්නේ. හරි දැන් හරි වගේ මම හිතන්නේ. දැක්කනේ? හරි. ඔයගලන්ට පේන ඇති නිකන් 아무තු ඉෆෙක්ට් එකක් ආවා ඒකේ. මම තව ටිකක් ලං කරන්න මේක පොඩ්ඩක් අර රෙසොලූෂන් මදි වෙලා තියෙන්නේ. මේක පේන්නේ නැහැ. මම ඒ හින්දා මේ දෙකම ස්කේල් කරගන්නම්.
හරි මම දැන්ට බෑග්ග්‍රවුන්ඩ් එක මම පොඩ්ඩක් ඩිසේබල් කරගත්තා. ඔයගලන්ට ඉෆෙක්ට් එක හරියට පේන්න දාන්න ඕනේ නේද? මෙන්න මේ වගේ ඉෆෙක්ට් එකක් තමයි එන්නේ මම දැන් හදපු එකේ. මුලින් මම ඒක කරලා තියෙන්නේ ආපහු තේරුන්නේ නැත්නම් ඔයගලන්ට පළවෙනි එකේ මේ තියෙන පළවෙනි එක. මෙන්න පළවෙනි එක ඇනිමේෂන් එක පොඩ්ඩක් ස්කේල් වෙනවා එච්චර. ඇනිමේෂන් ස්කේල් වෙනවා. ඔයගොල්ලෝ මේ කී ෆ්‍රේම් දෙක ලං කරලා එක්ක දුර කරලා ඔයගලන්ට ඕන ගානට හදාගන්න ඇනිමේෂන් එක වෙන ස්පීඩ් එක. ඊට පස්සේ පළවෙනි එක කොහොම හදන්නේ? ඊට පස්සේ දෙවෙනි එක ඇනිමේෂන් එක මේක. මම අඩු වෙලා ඉඳන් මෙතෙන්ට ඇවිල්ලා මේක ඕෆ් වෙලා යනවා. එහෙම නැතුවත් දාන්න පුළුවන්. ඔයගොල්ලන්ට මම පෙන්නන්නේ එහෙම නැතුව opacity එක අඩු වෙලා යන්නේ නැතුව පේන්නේ නැතුව යන්නේ. අන්න ඒක නැතුව ඇනිමේෂන් එක කරපුවාම කොහොමද ඉන්නේ? opacity තියෙද්දි කොහොමද ඉන්නේ කියලා. opacity එක හදලා තියෙද්දි මම පෙන්නන්න මෙන්න මෙහෙම එන්නේ ඇනිමේෂන් එක. අපි දැන් opacity නැතුව බලමු කොහොමද ඉන්නේ කියලා. මේ මෙහෙම කරන්න පොඩ්ඩක් අමාරුයි. මොකද මේක අතින් අල්ලගෙන අනිත් අතින් තමයි රෙකෝඩ් කරන්නේ. අන්තිම ස්කේල් එක අපි ටිකක් ලොකු කරමු. අර opacity නැතුව හදනවා නම් ඔන්නෝම තමයි වෙන්නන්නේ මේ opacity නැතුව හදනවා. මම කරන්න යන්නේ වෙනස්ම විදිහට එකක්. මම කලින් තිබ්බ විදිහට යන්න. ඔන්න ඔය ඉෆෙක්ට් එකේ ස්කේල් එක චුට්ටක් වැඩි කරගමු. ඒ ඉෆෙක්ට් එක හදාගත්තා. දැන් අපිට කරන්න ඕනේ දැන් මේක මෙහෙම කොහොම තිබ්බම ටිකක් කැත වගේ හින්දා අපි තව මේ එකක් වටේට දාගමු. මේ ස්කේල් එක ඔය ගන්නට තියලා opacity වැඩි කරගන්න. මේකේ thickness එක පොඩ්ඩක් අඩු වුණා නම් හොඳයි. 1.5 ඇති. මේක ගිහිල්ලා මේක ඕෆ් වුණාට පස්සේ අරක එන්න දාමු. එතකොට අපිට ගන්න තියෙන්නේ මෙතන ස්කේල් එකක් දානවා. ඊට පස්සේ ඇනිමේට් එක වෙලා ඉවරෙන්න ඕන තැනට ගිහලා කී ෆ්‍රේම් එකක් දානවා. පළවෙනි කී ෆ්‍රේම් එකට යනවා. අපිට මොකද්ද වෙන්න ඕනේ? ස්කේල් එක අඩු වෙන්නනේ ඕනේ. දැන් මම කරන ඉදලා ස්කේල් එක අඩු වෙන්න ඕනේ. එහෙනම් ස්කේල් එක බිඳුවේ ඉඳන් හයි වෙන්න දානවා. මම දිස්සේ මතක් කරලා මේ කී ෆ්‍රේම් දෙක සිලෙක්ට් කරලා F9 එක වණ්ඩ EC එක දාන්න. මොකද එතකොට නිකන් ඇනිමේෂන් එක අමුතු ලුක් එකක් තියෙනවා. මේක තව ටිකක් ලොක් කරගමු අරකට හැබැයි. අපිට ඕන වෙලාවක මේ ලේයර් එක යාඩ වැඩ කරලා ගානට හදා ගන්න පුළුවන් මේ ඇනිමේෂන් එක වෙන විදිය. හරි. දැන් හරි. ඔබ තමයි ඇනිමේෂන් එක පේන්නේ මෙන්න මේ විදියට. හරි. දැන් අපිට පොයින්ටර් එක හරි. අපිට අර ඒකෙන් පස්සේ එන ඉර වගේ කැලල තමයි හදා ගන්න දෙන්නේ. මතක් කරලා මේක පිටිපස්සෙන් වෙන තැනකින් ක්ලික් කරලා ඊට පස්සේ මෙතන තියෙන පෙන් ටූල් එක ඒක ගන්න. ඔයගොල්ලන්ට කැමති හැඩයක් ඇඳ ගන්න ලයින් එක එන එකට මම මෙන්න මේ විදියට ඇඳ ගන්නවා. මතක් කරලා shift එක ඔබා ගන්න කෙලින් එකක් නම් එන්න ඕනේ ඔයගොල්ලන්ට ඉරක් නම්. ඔයාලට පේනවා ඇති මෙතන නිකන් අමුතු හැඩයක් ආවා. ඒකට කරන්න තියෙන්නේ මෙතන මේ fill කියන එක උඩ ක්ලික් කරන්න. ඒකේ මේ පළවෙනි එක වණ්ඩ ආපහු. ඊට පස්සේ මේකේ stroke එකට ගිහිල්ලා වණ්ඩ කැමති ගන්නට ස්කේල් කරගන්න ඔයගොල්ලන්ගේ ඉර. හරි. ඔය විදියට ඉර අඳගත්තා. දැන් ඉර ඇනිමේට් කරගමු. ඒකට කරන්න තියෙන්නේ මේක ආවට පස්සේනේ අපිට ඉර එන්න ඕනේ. ඒකට මෙතනින් අපි කී ෆ්‍රේම් එක ඉවර වෙන තැනින් හරි. මෙතනින් තමයි ස්කේල් එක අඩු වෙන්නේ. වටේ ඒ කියන්නේ එළියම තියෙන රවුමේ. ඒකින්ද එතන ඉඳන් අනිත් ඇනිමේෂන් එක පටන් ගමු. ඉර තියෙන මේ ලේයර් එක සිලෙක්ට් කරගන්න. ඒ ලේයර් එක මෙතනින් ත්‍රිකෝණ වගේ තියෙන එක එක්ස්පෑන්ඩ් කරගන්න. ඊට පස්සේ කියන්නේ මේ මෙතන පොඩි ඇඩ් කියලා එකක් තියෙනවා. ඒකේ කන්ටෙන්ට් වලට ගියාම ඒ කියන්නේ ලේයර් එකේ කන්ටෙන්ට් කියලා එකක් තියෙනවා. ඔන්න පේනවා ඇති මේ ලේයර් එකට යන්න කන්ටෙන්ට් වලට යන්න. ඒකේ තියෙනවා මෙතන ඇඩ් කියලා එකක්. ඇඩ් එකේ තියෙනවා මෙන්න මෙතන trim path කියලා. අන්න ඒක ඔබන්න. trim path එකට යන්න. ඊට පස්සේ අර අවශ්‍ය පොසිෂන් එකට ගිහිල්ලා මේකේ n කියන එකේ key frame එකක් දාගන්න. ඊට පස්සේ ෆ්‍රේම් දෙක තුනක් ඉස්සරහට ගිහිල්ලා මෙන්න මේකෙන් ඇනිමේට් කරගන්න පුළුවන් ඔයගොල්ලන්ට මේ පාත් එක 100%ක් දෙන්න. පළවෙනි කී ෆ්‍රේම් එකට ගිහිල්ලා මෙතන බිඳුව දෙන්න. කොට ඔයගොල්ලන් මෙන්න මේ වගේ ඇනිමේෂන් එකක් බලා ගන්න පුළුවන්. හරි. මේක පොඩ්ඩක් ස්පීඩ් එක වැඩි වගේ. ඒ හින්දා කී ෆ්‍රේම් දෙක පොඩ්ඩක් ඈඩ් කරගන්න. එතකොට හරි. ඒ ගාන හොඳයි. ඊට පස්සේ අර කලින් කලා වගේ මේ කී ෆ්‍රේම් දෙක සිලෙක්ට් කරා F9 එක වණ්ඩ. තව කී ෆ්‍රේම් දෙක පොඩ්ඩක් එහාට මෙහාට කරගන්න පුළුවන් අවශ්‍ය නම්. නවත් එක්කම එන්න වගේ බලමු කොයි විදිහට දාන්නද. හරි එහාට කරගත්තා. හැමතිස්සෙම ඔයගොල්ලෝ බලලා ඔයගොල්ලන්ට ගැළපෙන විදිහට හදාගන්න. මේ විදිහටම නෙමෙයි වෙන්න පුළුවන් ඔයගොල්ලන්ට හරියන්නේ. මේකින්ද බලලා ඔයගොල්ලෝ හරි විදිහට කරගන්න. දැන් අපේ ඇනිමේෂන් එක හරි. දැන් මේක ලයින් කරගන්න තියෙන්නේ අපේ අර ඔරිජිනල් වීඩියෝ එකට. හරි. මේ තියෙන අපේ වීඩියෝ එක. ඊට පස්සේ මේ අපි හදාගත්ත ඇනිමේෂන් එක ප්‍රී කම්පෝස් කරගන්න ඕනේ. මොකද මේක එක ගොඩේ තියලා අපිට ඇනිමේට් කරගන්න බෑ. ප්‍රී කම්පෝස් කරන්නේ මේක මොෂන් ට්‍රැක් කරගන්න ඕනේ හින්දා. ඒක හින්දා අපිට ගන්න තියෙන්නේ මේ ලේයර් ඔක්කොම සිලෙක්ට් කරගන්න. ඒ ප්ලේයර් ටික ඔහොම සිලෙක්ට් කරලා Control Shift C ඔබන්න. ඔය වින්ඩෝ එක ආවට පස්සේ move all attribute into one composition කියලා ඒ ටික එක දාලා ඊට පස්සේ යට මේ ටික් එකක් දාන්න adjust position duration to the time span කියලා අන්න ඒක දාලා ඕකේ කරන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ ලේයර් එකක් හැදෙනවා. දැන් ඔයගොල්ලන් මේක ලොකුවට පේනවා. ඒක හින්දා
අපිට ඒක ස්කේල් අඩු කරගන්න වෙනවා. මෙතන ස්කේල් එක බලලා. දැන් තව වැඩක් කරගන්න ඕනේ ඔයගොල්ලෝ. මේ ඔයගොල්ලන්ට පේනවා ඇති මේකේ ඇන්කර් පොයින්ට් එක මෙතන ආපහු පොඩ ඇද වෙලා වගේ තියෙන්නේ. අපි මේ ඇන්කර් පොයින්ට් එක ආපහු මැදට ගියමු. මේ ටූල් එක ක්ලික් කරන්න. ඊට පස්සේ මේක සෙලෙක්ට් කරලා මේක හරි මැදට මේක ගේන්න. ඊට පස්සේ දැන් අපි මේකේ මේ උඩ තැන අපි ට්‍රැක් කරගමු. දැන් අපි මේ ඇනිමේෂන් එක ඔෆ් කරගමු. ඊට පස්සේ මේ ලේයර් එක සිලෙක්ට් කරන්න. ඒකේ රයිට් ක්ලික් කරන්න. ඒකේ යන්න ට්‍රැක් ඇන්ඩ් ස්ටේබලයිස් කියලා තියෙනවා. අන්න ඒක යන්න ඔයගොල්ලෝ ට්‍රැක් මොෂන් කියලා අන්න ඒක වань. ඊට පස්සේ මේ වගේ පොඩි කොටුවක් එයි වෙන වින්ඩෝ එකකින්. ඊට පස්සේ ඔයගොල්ලන්ට ගන්න තියෙන්නේ මේ ට්‍රැක් කරන්න ඕනේ ඔබ්ජෙක්ට් එකේ සිලෙක්ට් කරන්න විතරයි. මම දැන් මේක මේ අර උඩ කැලේ විතරක් මේව කරන්න බැරි හින්දා මම සම්පූර්ණ එකම ට්‍රැක් කරගන්න යන්නේ. ඊට පස්සේ මෙතන තියෙනවා දකුණු අත පැත්තෙන් මේ පොඩි වින්ඩෝ එක මේ වගේ. ඒකේ තියෙනවා පොඩි ෆන්ක්ෂන් ටිකක් ඔයගොල්ලන්ට මේව කරන්න. ඔයගොල්ලෝ මෙහෙම පොසිෂන් එක හදාගත්තට පස්සේ රයිට් ක්ලික් කරන්න නිව් යන්න. ඒ යන්න null object කියලා එකක් තියෙනවා. ඒක දාගන්න. ආපහු මේ වීඩියෝ ෆයිල් එක ක්ලික් කරපුවාම මෙතන අර ඔප්ෂන් එක ආපහු වෙනවා. ඊට පස්සේ ආපහු යන්න edit target එකට. ඒකේ track 1 කියන එක වෙනුවට null 1 කියන එක දෙන්න. ඊට පස්සේ ගන්න තියෙන ඔයගලන්ට මෙන්න මේ මෙතන නිකන් play button එකක් වගේ තියෙනවා. analyze forward කියලා. අන්න ඒක ඔබන්න track කරගන්න. ඔයගලන්ට පේනවා ඉතින් දැන්. හොඳට මේ ට්‍රැක් එක අඩගන්න. මොකද මේ ඔක්කොම ඩාර්ක් ස්පොට් තියෙන හින්දා අපි මේ හරියම වගේ නවත්තගමු. චර දුර ඕනේ නැති හින්දා මට වෙන්න ඕනේ දේ විතරයි ඔයගලන්ට පෙන්වන්න ඕනේ. දැන් ට්‍රැක් එක හරියි. ඊට පස්සේ ඔයගලන්ට ගන්න දින් මෙතන apply කියලා තියෙන බටන් එක. ඊට පස්සේ අහනවා ඔයගලන්ට XY දෙකටම මේක apply ගන්න තියලා okay දෙන්න. ඊට පස්සේ ඔයගලන්ට මේ වගේ key frame තොගයක් පෙන්නනවා. අවුලක් නැහැ. ඒක minimize කරලා දාන්න. මේ තියෙන null object එක ඔයගලන්ට පේනවා ඇති. මේ null object එක එතන නිය ඇලිලා තියෙනවා වගේ ඔයගලන්ට පේන්නේ. මෙන්න මෙතෙන්ට එනකන් තමයි track වෙලා තියෙන්නේ. අපිට මේ key frame වලින් හොයාගන්න පුළුවන්. මට අන්තිම key frame එකට යන්න ඕන නම් මේක පොඩ්ඩක් මෙහාට එන්න තියලා මෙන්න මේක ඔබුවාම අන්තිම key frame එක කියන්නේ track වෙච්ච අන්තිම key frame එකට අපිට යන්න පුළුවන්. ඔයගලන් composition එකේ size එක ඒ ගන්නට හදාගන්න මෙන්න මෙතනින්. ඊට පස්සේ ඔයගලන් කරන්න තියෙන්නේ video file එකත් ඒ ගන්නට trim කරගන්න. මොකද අපිට අනවශ්‍ය මේවා ටික අවශ්‍ය නැති හින්දා alt එකයි bracket එකයි ඔබන්න close bracket එක ඔබන්න. දැන් අපිට මේ හරන්ට විතර track වෙච්ච අපිට මේ file එක ගන්න පුළුවන්. දැන් track file ටික තියෙනවා null object එක ඒකට track වෙලා තියෙනවා. දැන් අපිට ගන්න තියෙන්නේ මේ null object එක අර අපි හදපු animation එකට assign කරගන්න. තවඩි වැඩක් කරගන්න ඕනේ මෙන්න මේ animate කරගත්ත එක අපිට ඕන scale එකට ගන්නට හදාගන්න. මොකද ආපහු පස්සේ හදන්න ගියත් පොඩ්ඩක් ලෙඩ ඒක. rotate කරගන්න. ඒ ගන්න හොඳයි වගේ. පළවෙනි frame එක කියලා මේ line කරගන්න. ඊපස්සේ ඔයගොල්ලන්ට මෙතන තියෙනවා මේ පොඩි නිකන් ribbon එකක් වගේ එකක්. ඒක ඇදලා මේ null එකට දාන්න. ඒතර ඔයගොල්ලන්ට බලන්න පුළුවන් අරගත් track වෙනවා ඒකත් එක්කම. ඊපස්සේ ඔයගොල්ලන්ගේ animation එක එතනින් එහෙම විදියට කරගන්න පුළුවන්. මම පොඩ්ඩක් play කරලා පෙන්නන්න ඒක. දැක්කනේ. එතන ඔයගොල්ලන්ට පේනවා තියෙනවා. තව ටිකක් zoom කරන්නම්. අපිට ඕන නම් මේකේ තව ස්කේල් එක වැඩි කරගන්න පුළුවන්. මොකද මේ වීඩියෝ එක ටිකක් ලොකු හින්දා දැන් මේ මෙතන චූටියට හින්දා මේක පේන්නේ නැහැ. ඒකට අපිට shift එක ඔබාගෙන අපිට ඒක ලොක් කරගන්න පුළුවන්. දැන් මම play කරලා වෙන්නම්. ලොකුම කාර්යය කරලා ඉවරයි. දැන් අපිට මේකේ ටෙක්ස්ට් ඒවා මේවා මොන හරි එන්න ඕන නම් මේක හදා ගන්න ඕනේ. ඔයගොල්ලන්ට හරියට වීඩියෝ එක බලලා වීඩියෝ එකේ එන්න ඕනේ පැත්තට ගන්නට මෙන්න මේ වගේ විදිහට හදාගන්න. මම මේක හදලා රොටේට් කරන්නේ. ඔයගොල්ලෝ මුලින්ම ඉඳන් මේම හදාගන්න. ඒතකොට ලේසි. ඒතකොට ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ decompose එක ඇතුළට ගිහිල්ලා ඒකට මෙන්න මෙතනින් එන්න ඕනේ ටෙක්ස්ට් ඒවා ඕන එකක් මෙතනින් දාගන්න විතරයි තියෙන්නේ. ඔයගොල්ලන්ට වැඩි කරදරයක් විඳින්න ඕනේ නැහැ. මම කරලා පෙන්නන්නම් එකක් නේ. හැබැයි මේක ඔළුවෙන් හිටගෙන තමයි ටෙක්ස්ට් එක එන්නේ බලන්න. හරි උනාට පස්සේ මෙතන ඉඳන් ටෙක්ස්ට් ඇනිමේෂන් එක දාමු. අන්න ඔය විදියට දැන් ඔයගොල්ලන්ට මෙතෙන්ට ගියාපුවම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. දැක්කද? මේක ඔළුවෙන් හිටගෙන තමයි මේක එන්නේ ටෙක්ස්ට් එක. ඒකට ඔයගොල්ලෝ දැන් මම මෙතන පොඩි ට්‍රික් එකක් කරනවා. ඔයගොල්ලෝ මේක කරන්න යන්න බෑ. ඔයගොල්ලෝ මුලින්දම ඔයගොල්ලන්ගේ වීඩියෝ එක ඇනලයිස් කරලා ඔයගොල්ලෝ හරි පැත්තට හදලා දාන්න. නම් මේක ඔළුවෙන් හිටවන්නම්. එතකොට අරක ගන්නට එනවා. ඔයගොල්ලෝ මේව කරන්න යන්න බෑ. මුලින්දම හරියට හදාගන්න. හරි. මේකේ ටෙක්ස්ට් එක පොඩ්ඩක් පේන්නේ නැහැ. මම කලර් එක වෙනස් කරන්නම්. අපිට ඕන මේකේ කලර් එක සම්පූර්ණ වෙනස් කරගන්න පුළුවන්. ටින්ට් එකක් දාගත්තා නම් ලේයර් එකටම හරි. දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති මම අර අතන මෙන්න මේක මේ හරියනේ තිබ්බේ. ඒක මෙතන ගත්ත හින්දා මෙතන පොසිෂන් එක වෙනස් කරලා තියෙනවා. වෙනස් වෙලා තියෙනවා. අපිට ආපහු ඒක හදා ගන්න පුළුවන්. අපිට ඕන දැන්ට ගෙනල්ලා මේක තියාගත්තා නම් බස්. ඒක කරලා වෙන්න නම් දැන් ටිකක් ලං කරලා පෙන්නන්න. මොකද මේ ටිකක් දුර වැඩි හින්දා ඒක තියෙන දැන
මේක දැන් මම ඔයගලන්ට පේනවා ඇති මේ ටෙක්ස්ට් එක opacity අඩු වෙලා වැඩි වෙන දැන් මේ අපිට ඕනේ ඉෆෙක්ට් එකක් දාතේ මේකට මාස්ක් එකක් දාලා මෙතනින් නිකන් එනවා වගේ දාතේ මේකේ තව මෙහෙම ඇවිල්ලා ඔය කැලේ එන එක විතරක් නෙමෙයි ඔයගලන්ට මෙතන box එකක් දාලා ඒවා කලර් වෙනස් වෙනවා ඇඩ්වාන්ස් ඇනිමේෂන් එකක් හදා ගන්න පුළුවන් ඔයගලන්ට එහෙම ටිකක් ලොකුවට එකක් හදා ගන්න ඒ කියන්නේ එහෙම වීඩියෝ එකක් ඕන නම් කියන්න ගොඩක් කට්ටිය ඉල්ලුවොත් මම අනිවාර්යෙන් දාන්නම් මේකත් වැදගත් වෙන හින්දා ගොඩක් කට්ටිය YouTube වීඩියෝ දාන්න පොඩ්ඩක් ඒක අවශ්‍ය වෙන හින්දා තමයි දැම්මේ එහෙනම් ওই ටික තමයි ප්‍රශ්න තිබ්බොත් අනිවාර්යෙන් යටින් කමෙන්ට් කරන්න යාළුවන්ට බලන්න ෂෙයා කරන්න මතක් කරලා subscribe කරන්න channel එක එහෙනම් එච්චරයි කට්ටියට ජය වේවා